මම දන්නවා ඔයාලටත් ජීවිතත් මරණයත් අතර ගොඩාක් දේවල් තියෙනවා කියලා. හැබැයි මම එක දෙයක් මම ඊයේ සත්තු ගැන බලන්න යනකොට මට දැකපු දේවල් තමයි සත්තු දාලා ගිහිල්ලා ගෙන් දොරවල් වහලා උන්ට කන්නත් නෑ. උන්ට එයාලා බලාගෙන ඉන්නවා ගෙදර කට්ටිය එනකන්. ප්ලීස් එහෙම දේවල් කරන්න එපා. එයාලත් ආසයි තමන්ගේ කට්ටියත් එක්ක යන්න. එයාලවත් බේරගෙන යන්න. එයාලව එහෙම කරන්න එපා. තමන් සතෙක් හැදුවා නම් ඒ සතාව අරන් යන්න. එයාලගේ ජීවිතෙත් අපි වගේම ඒ ජීවිතෙත් වටිනවා. මං ඊයේ දැක්කා ගොඩක් දෙනෙක් ගෙවල් වලින් එයාලව දාලා ගිහිල්ලා තියෙනවා. එයාලා බලාගෙන ඉන්නවා. අනේ අද එයි හෙට එයි කියලා දවස් ගාණක් ඒ සත්තුන්ට කන්න නෑ. එහෙම කරන්න එපා.